හොඳ සෞඛ්‍ය සම්පන්න කෙස් කලඹක් තියෙනවා කියලා කියන්නේ හොඳ සෞඛ්‍ය සම්පන්න ස්කැල්ප් එකක් තියෙනවා කියන එක. මම අද ඔයාලට කියන්න යන්නේ සරල නැචරල් සොලියුෂන් එකක්. අනියන් ඇන්ඩ් ජින්ජර් ස්ප්‍රේ. ඔයාට ඔයාගේ ස්කැල්ප් එකේ ඩැන්ඩ්‍රෆ් තියෙනවා නම්, ස්කැල්ප් එකේ ගැසීම් වගේ තියෙනවා නම්, ඊට අමතරව ඔයාගේ කෙස් වර්ධනය අඩුයි නම්, අගලට හිසකෙස් ගැලවිලා යනවා නම් මේ නැචරල් රෙමිඩි එක ඔයාගේ හිසකෙස් වල තියෙන ගොඩක් ප්‍රශ්න වලට උදව් කරනවා. ඔයා දන්නවද අනියන් වල සල්ෆර් අඩංගුයි. ඒ නිසා ඔයාගේ ස්කැල්ප් එකේ බ්ලඩ් සර්කියුලේෂන් එක වැඩි කරලා හෙයාර් රූට්ස් ශක්තිමත් කරලා ඔයාගේ හෙයාර් ෆෝල් එක අඩු කරන්න උදව් වෙනවා. අනිත් එක තමයි ජින්ජර්. ඇන්ටි බැක්ටීරියල් ප්‍රොපර්ටිස් තියෙන නිසා ස්කැල්ප් එක ඩීප් ක්ලීන් එකක් දීලා හෙල්ති හෙයාර් ග්‍රෝත් එකකට සපෝට් කරනවා. මේ ස්ප්‍රේ එක ඩිරෙක්ට් ඔයාගේ ස්කැල්ප් එකට ඇප්ලයි කරන්න. ඩැන්ඩ්‍රෆ් තියෙන ඒරියාස් වල ඔයාට පුළුවන් හොඳට ස්ප්‍රේ කරන්න. ඊට පස්සේ ඔයා ඔයාගේ ස්කැල්ප් එක හොඳින් මසාජ් කරගන්න. විනාඩි 30ක් හෝ 45ක් වගේ කාලයක් තියලා ඔයා ඔයාගේ ෂැම්පු එකෙන් සෝදලා හරින්න. මේ ස්ප්‍රේ එක ඔයාට සතියකට දෙපාරක් වගේ පාවිච්චි කරන්න පුළුවන් නම් හොඳ රිසල්ට් ගන්න පුළුවන්. තව දෙයක්, නැචරල් රෙමඩීස් වලින් රිසල්ට් එක ගන්න නම් ටික කාලයක් යනවා. ඒ නිසා ඉවසීම කියන දේ අත්‍යවශ්‍යයි. ඔයාට මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න..